අයබෝග කියලා පිළිගන්නවා හැමම ඩේටිව් YouTube channel එකට basic PHP video series එකේ 4 වෙනි වීඩියෝ එක තමයි අද අපි මේ ගෙනෙන්නේ. අපි කලින් වීඩියෝ එකේ කතා කරා PHP syntax choose කරලා කොහොමද PHP variable එකක් හදාගන්නේ, ඒ වගේම තමයි හදාගත්තු variable එක කොහොමද comment කරන්නේ වගේ දේවල් ගැන. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ PHP data types මොනවාද, එතකොට මේ PHP data types use කරන්නේ කොහොමද කියන එක ගැන. හරි, අපි බලමු දැන් මේ PHP වල data types මොනවාද කියලා. ප්‍රධාන වශයෙන් තියෙනවා, ප්‍රධාන වශයෙන් data type අටක් තියෙනවා: string, integer, float, boolean, array, object, null, resource. අපි මේ lesson එකේදී string, integer, float, boolean කියන data type හතර තමයි සාකච්ඡා කරන්නේ. එතකොට array කියන එක අපි ඊළඟ lesson එකේදී කතා කරමු. එතකොට මේ object, resource කියන ඒවා අපි අපේ WOP lesson series එකේ නැත්නම් object oriented programming lesson series එකේ අපි deep කතා කරන හින්දා මේ lesson series එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි, මම කලින් video එකේදී කිව්වා මේ PHP කියන්නේ loosely typed programming language. ඒ කියන්නේ අපිට මේ PHP වලදී හදන variable වල ඒ variable එක මොන data type එකට අයිති වෙන්න ඕනද කියලා එයාට අපි manual කියන්න ඕනේ නැහැ. අපි හදන variable එක declare කරන ආකාරයම මේ PHP තේරුම් ගන්නවා මෙයා මේ මොන data type එකටද අයිති වෙන්න ඕනේ කියලා. උදාහරණයක් විදිහට මම මේ dollar name කියන එක variable එකක් හදලා ඒකට මේ double quotation දීලා මම ඒක ඇතුළේ ගහනවා my name කියලා. ඊට පස්සේ මම මේ single semicolon වලින් close කරනවා. හරි, එතකොට මේ PHP වලින් මෙන්න මේ dollar name කියන එක string data type එකක් විදිහට අඳුරගෙන ඉවරයි. මොකද මම මේකෙදී variable name එක declare කරන්නේ මේ double quotation කියන එක තමයි use කරලා තියෙන්නේ. double quotation එක ඇතුළේ තමයි මම මේ variable value declare කරලා තියෙන්නේ. එතකොට මේ PHP වලින් දන්නවා හරි මේක එතකොට අයිති වෙන්න ඕනේ අනිවාර්යෙන් string කියන data type එකකට කියලා. අපිට මේක ඉස්සරහින් string කියලා අපිට type කරන්න ඕනේ. ඔව්. JavaScript, Java hari Python වගේ programming language එක මොන හරි නොලෙජ් එකක් තියෙනවා නම් දැන් තමයි දන්නේ නැති ඒ වයිසරෙන් අනිවාර්යෙන් අපේ variable එකට අයිති වෙන data type එක අපි declare කරලා ඉන්න ඕනේ මම කියලා. හරි, ඒ වගේම තමයි integer හදන්නේ. මම හදලා පෙන්නන්න h කියලා ගන්නම්කෝ. ඒකට මම දෙන්න 21ක් කියලා මම semicolon use කරේ නැහැ. එතකොට මේකෙත් එහෙමයි, මේකෙත් මේ PHP වලදී මේ h කියන එක integer data type එකක් කියලා එයා අපි මේ declare කරලා තියෙන ආකාරයනුව අඳුර ගන්නවා. ඒ වගේම තමයි float එක. මම float එක උදාහරණයක් ගන්න කල් කියලා 21.56. එතකොට මේ අපි දීලා තියෙන දශම ස්ථාන අනුව මේ PHP වලින් අඳුර ගන්න මේ කල් කියන variable name එක මේ variable එක අනිවාර්යෙන් float එකට අයිති වෙන්න ඕනේ, integer එකට අයිති වෙන්නේ නැහැ කියලා. මොකද දශම ස්ථාන දීලා තියෙන නිසා. ඒ වගේම boolean. boolean ගත්තාම boolean වල තියෙන්න පුළුවන් value boolean අපිට boolean වල අපිට value assign ගන්න බෑ. ඒකට automatically assign දෙයක් එනවා. කියන්නේ default තියෙන මේ value දෙකක් තියෙනවා. ඒ තමයි true අනිත් එක තමයි මෙන්න මේ false කියන value දෙක. මේ value දෙක තමයි මෙන්න මේ boolean කියන data type එකට එන්නේ. එතකොට වා මේ ප්‍රධාන වශයෙන් මේ variable හතර තමයි දැනගෙන ඉන්න ඕනේ PHP වලදී. හරි, ඊළඟට අපිට මේ PHP වල තියෙන variable මොන data type එකටද අයිති වෙන්නේ කියලා බලාගන්න PHP වල function එකක් තියෙනවා. මේ function එක තමයි මෙන්න මේ var term කියන inbuilt PHP function එක. inbuilt කියන්නේ මේක PHP වලම තියෙන function එකක් ඉදන්. මේ function එක ඇතුළට අපිට variable එකක් හෝ variable කීපයක් සම්සම් අපිට දීලා ඒ variable වල තියෙන data type අපිට බලා ගන්න පුළුවන්. ඒක මම කරන්න කලින් මම boolean data type එකකින් variable එක හොදා ගන්න. ඊට මම දොලා දාලා variable name එකට bool කියලා දෙන්නා දීලා එකට true කියලා මම දීලා semicolon එකෙන් අහනවා. හරි. ඊට පස්සේ අපි බලමු අපේ data types මොන අපේ හදු variable මොන data types වලද අයිති වෙන්නේ කියලා. $name, $age,
මේ ටික තමයි අපි උඩින් හදලා තියෙන variable ටික. අපි බලමු දැන් මේ වඩම් වලින් මේවා මොන data type වලටද කියලා අඳුරගෙන තියෙන එක. ඒ කියන්නේ PHP වලින් මොන data type වලටද මේ ටික දාලා තියෙන එක. මම මේක save කරලා මගේ browser එකෙන් මම my project එකේ file එක open කරගෙන refresh කරලා බලනවා. හරි. එතකොට බලන්න පුළුවන් මේ අපි පළවෙනි හදපු එක name කියන එක ෂෝට් කරලා බලනවා නේද? අපේ පළවෙනි variable එක string එකක් විදිහට තියෙනවා. මේ 7යි කියලා තියෙන්නේ. ඒකේ characters 7ක් තියෙන හින්දා. ඒ වගේම තමයි මේ int වලින් මෙතන තියෙන මේ age කියන එක. එතකොට ඒකේ 21ක් තියෙනවා. හරි. එතකොට මේක float දශම ස්ථාන. ඒකේ 21.56. එතකොට boolean එක true කියලා අරන් තියෙනවා. bool value එකක් විදිහට. හරි. අපි අද කතා කරේ PHP වල තියෙන data type මොනවාද? එතකොට මේ PHP වල තියෙන data type අපි declare කරන්නේ කොහොමද කියන එක ගැන අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ PHP වල තියෙන if else statement එක ගැන. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක හුඟක් useful වෙන්න ඇති කියලා. ඔයාලට මේ වීඩියෝ එක useful වුණා නම් අපි subscribe කරලා like කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන් අතරේ එයාලටත් දැනගන්න share කරන්න. ඒ වගේම තමයි පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. අපේ Facebook group page තියෙනවා programmers in Sri Lanka කියලා. ඔයාලට ඒවට join වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ LinkedIn එකේ අපේ DevTips community එක තියෙනවා. ඔයාලට ඒකටත් join වෙලා IT වල නවතම තොරතුරු ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් අදට මම සමු ගන්නම්. ඊළඟ දවසින් හමු වෙමු. ඔබට සුබ දවසක්.